ලංකාවේ ජනප්‍රියතම සංගීත කණ්ඩායම් දෙකක්, ඒ වගේම ලංකාවේ ඔබ ආදරය කරන ආයුබෝවන් ආයුබෝවන්. ඕ ලෙවල් එක්ක ඔට්ටු වෙලා දැන් මහන්සිත් ඇතිනේ. දැන් අනාගතේ ගැන හීන එහෙම ඇති. දැන් ඒ අතරේ මානසික සුවයක් එක්ක අනාගතේ සැලසුම් කරන්න කල්පනා කරමින් ඉන්නවා වෙන්න පුළුවන්. ඒක හින්දා ඔයාලා හැමෝටම ආරාධනා කරනවා සක්‍ය එකෙන් ඕගනයිස් කරන නාද සක්‍යා ලස්සන සුමිහිරි සැනසුමක් ගේන මානසික සුවයක් ගේන සංගීතමය අත්දැකීම් විඳින්න එන්න කියලා. එන්න ඕන ඔයාලා ගම්පහ කායා රිසෝට් එකට හවස 3ට වැඩේ පටන් ගන්නවා. හවස 6 7 වෙනකොට වැඩේ හවර කරන්න සූදානම්. ලංකාවේ ජනප්‍රියතම තාරුණ්‍යයේ ඔබ ආස කරන සංගීත කණ්ඩායමක් මිඩ්ලේන් සංගීත කණ්ඩායමත් එක්ක කාංචනා අනුරාධි, භාතිය සන්තෝෂ්, එතකොට දිනේෂ් සුබසිංහ වගේ ජනප්‍රිය ගායන ශිල්පීන් ශිල්පිනියන් රැසක් එක්ක ඔයාලව ආමන්ත්‍රණය කරන්න මමත් එනවා. එදාට අපි කතා බහ කරමු. අනාගතය ගැන විෂුවල් එකක් හදාගමු. අනාගතේ කොහොමද ගෙවන්නේ කියලා අපි ටාගට් එකක් තියාගමු. ඒ අතරේ හොඳට චිල් වෙන්න සංගීතයත් එක්ක එක්කාසු වෙමු. ඉතින් හැමෝටම ආරාධනා කරනවා ඔන්න එන්න ඕන ගම්පහ කායා රිසෝට් එකට හරියටම මාර්තු මාසේ 30 වෙනිදා හවස 3 වෙනකොට, හවස 3 ඉඳලා 6 7 වෙනකොට වැඩේ අහවර කරන්න ලස්සන මියුසිකල් ෂෝ එකක් එක්ක හොඳට එන්ජොයි කරන්න හැමෝටම ආරාධනා කරනවා. ආයෙත් කියනවා මාර්තු 30 අමතක කරන්න එපා.